ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම ඉතින් යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට Mobile Tech SL YouTube channel එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකේදී කතා කරන්න හදන දේ ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් යාළුවනේ මේ ඔයගොල්ලෝ ගොඩක් දන්නවා ඇති no copyright songs ඒ කියන්නේ copyright වදින්න නැති සින්දු හොයාගන්න හොඳම තැන තමයි NCS කියන්නේ. NCS YouTube channel එක ලෝකේ තියෙන හොඳම YouTube channel එකක් copyright නැති සින්දු හොයාගන්න. මේ වෙනකොටත් මිලියන 29ක වගේ ජනතාවක් subscribe කරලා තියෙනවා NCS YouTube channel එක. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ කොහොමද NCS YouTube channel එක වගේ NCS YouTube channel එකේ තියෙන videos ඔයගොල්ලෝ දැකලා ඇතිනේ. අන්නේ videos වල spectrum එක. ඒ කියන්නේ අර කැරකෙන ලස්සන එකේ ලස්සන හැඩතල දාලා කොහොමද වීඩියෝ එකක් හදාගන්නේ කියලා තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් යාළුවනේ පහළ තියෙන අතට subscribe button එක click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම notification bell icon එක click කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් යාළුවනේ මම අද කතා කරනවා කිව්වේ Avi player එක හරහා තමයි මේ වැඩේ කරන්නේ. Avi player premium map එකත් භාවිත කරලා තමයි කරන්නේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු මොනවද කරන්න තියෙන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. කොහොමද NCS YouTube channel එකේ තියෙන වීඩියෝ වගේම වීඩියෝස් හදාගන්නේ කියලා බලමු. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ Avi player එකේ mod app එක download කරගන්න එක. mod app එක කියන්නේ premium map එක. premium map එක crack කරලා තමයි තියෙන්නේ. ඒ crack කරපු app එකේ description එකේ මම link එක දාලා තියෙනවා. ඒ link එකට ගියාම ඔයාලට ඒ app එක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. මේ තියෙන්නේ Avi player premium map එක. ඒ වගේම මෙදින් හරි. ඊට පස්සේ ඔයා ඊට පස්සේ තව ෆයිල්ස් කීපයක් download කරගන්න ඕනේ. මම ඒක ඔයාලට පෙන්නන්නම්. මෙදින් මෙන්න මේ ෆයිල්ස් ටික ඔයා download කරගන්න ඕනේ. මෙන්න මේ සේරම ෆයිල්ස් ටික download කරන්න මම බහල description එකේ link එක දාලා තියෙනවා. සමහරවිට මෙතනින් 2 3 වෙන්න පුළුවන් ඔයා download කරගන්න ඕනේ. මම පහල description එකේ කියලා තියෙන දේවල් ටික ගන්න. හරි. අපි දැන් වීඩියෝ එක හදන්න තමයි හදන්නේ. ඉතින් යාළුවනේ අපි දැන් වීඩියෝ එකට යමු. දැන් මම Avi Play app එකට යන්නම්. හරි යාළුවනේ ඉතින් මම මෙතන ඉඳන් කතා කරන්න යන්නේ නැහැ. ඕගොල්ලෝ මං කියන විදිහට වැඩේ කරගන්න. මොකද මම මියුසික් එකක් දාන්න ඕනේ හින්දා මම මෙතන ඉඳන් කතා කරන්නේ නැහැ. ඒක හින්දා මම කියන විදිහට බලාගෙන හරියටම setting ටික හදාගන්න. එතකොට ඔයාලට ලස්සනට NCS වීඩියෝ එක හදාගන්න පුළුවන්. හරි. එහෙනම් අපි වැඩේට යමු.
කලහුට්ටු මොනවාද මන්ද නෑ මේ පැත්තෙන් යන්න හරි යාළුවනේ ඉතින් අපි මෙන්න මේ විදිහට NCS එක වගේම වීඩියෝ එකක් හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් NCS එකයි එයාගේම දැන් හදලා තියෙන වීඩියෝ එකේ කිසිම වෙනසක් නැහැ නේද? ඉතින් අන්න ඒ වගේ වීඩියෝස් ඔයාලට හදා ගන්න පුළුවන්. මම කියපු දැන් මම කරපු විදිය බලන් හිටියා නම් ඔයාලට හරියටම හදා ගන්න පුළුවන් වීඩියෝ එක. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට NCS එකේ වීඩියෝ එකක් ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා ඒ කියපු ක්‍රමේ ඔයාට තේරෙන්න ඇති කියලා. ඉතින් යාළුවනේ මම හිතනවා මේ ක්‍රමේ හරහා ඕගොල්ලන්ට NCS YouTube channel එකේ තියෙන වීඩියෝස් වගේ වීඩියෝ එකක් හදා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා AV Player Premium app එක භාවිත කරලා ඒ වගේම අර Spectrum GIF භාවිත කරලා හදා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මම පහළ description එකේ ඒ links අනිවාර්යෙන් දාලා තියෙනවා. ඉතින් යාළුවනේ අදට මෙච්චරයි මම කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකක දිග්ගැස්සුණා ඒකට පොඩ්ඩක් සමා වෙන්න. වීඩියෝ එකේ කිසිම තැනක් තේරුනේ නැත්නම් මම පහළ description එකේ මගේ WhatsApp නම්බරේ දාලා තියෙනවා. මම WhatsApp නම්බරේ ඔයාලට පුළුවන් විදිහට මම උදව් කරන්නම් ඒක හදා ගන්න. WhatsApp එකට message එකක් දාන්න මම අනිවාර්යෙන් inbox එකේ ඔයගොල්ලන්ට උදව් කරනවා. උදේ 6න් පස්සේ මට message එකක් දාන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඉවරයි. ඉතින් යාළුවනේ subscribe කරලා තියාගන්න මගේ channel එකේ. ඒ වගේම notification bell icon එක on කරලා තියාගන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් යාළුවනේ අද ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.